සමන්තහා චක්කවාලීසු අත්‍රාගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා නමෝ තස්ස භගවතු අරහතු සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බලදරස්ස චතු වේසාරජ්‍ය විසරදස්ස සබ්බ සත්තුත්තමස්ස ධම්මිස්ස රස්ස ධම්ම රාජස්ස ධම්මත්සාමිස්ස තථාගතස්ස සබ්බඤුනෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බලදරස්ස චතු වේසාරජ්‍ය විසරදස්ස සබ්බ සත්තුත්තමස්ස ධම්මිස්ස රස්ස ධම්ම රාජස්ස ධම්මත්සාමිස්ස තථාගතස්ස සබ්බඤුනෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බලදරස්ස චතු වේසාරජ්‍ය විසරදස්ස සබ්බ සත්තුත්තමස්ස ධම්මිස්ස රස්ස ධම්ම රාජස්ස ධම්මත්සාමිස්ස තථාගතස්ස සබ්බඤුනෝ සම්මා සම්බුද්දස්ස උතුම් වූ භාග්‍යවතුන් වහන්සේට මාගේ උතුම් නමස්කාරය වේවා. ධම්මස්වාමී ලෝකස්වාමී භාග්‍යවතුන් වහන්සේට අයිති ධර්මයක් දේශනා කරන මේ වෙලාවේ මාගේ මොවින් වැරදි වචනයක් පිට නොවේවා, මිත්‍යා දෘෂ්ටික වචනයක් පිට නොවේවා, මගේ අදහසක් ධර්මයට විරුද්ධව පිට නොවේවා. උතුම් වූ භාග්‍යවතුන් වහන්සේගේ සත්‍යමෝ බුද්ධ වචනය භාග්‍යවතුන් වහන්සේ සතුටු වෙන ආකාරයට දේශනා කරන්න මට ශක්තිය ලැබේවා. ඒ සඳහා සියලු ආර්යයන් වහන්සේලාගේ අනුග්‍රහය ලැබේවා. සියලු සත්පුරුෂයන් වහන්සේලාගේ අනුග්‍රහය ලැබේවා. සියලු ශාසන ආරක්ෂකයින් වහන්සේලාගේ අනුග්‍රහය ලැබේවා. හැම දිනාටම භාග්‍යවතුන් වහන්සේගේම ධර්මය අවබෝධ කරගෙන උතුම් චතුරාර්ය සත්‍ය ධර්මයම අවබෝධ කරගනිත්වා. සාදු සාදු සාදු. ධර්ම ශ්‍රවණා බිලාසී ශ්‍රද්ධා බුද්ධ සම්පන්න වාසනාවන්ත කාරුණික පින්වත්නි, අද දවසේදී මේ පින්වත් හැම දෙනාම මේ වෙලාවේදී බලාපොරොත්තු වන්නේ භාග්‍යවත් අරහත් සම්මා සම්බුදුරජාණන් වහන්සේ විසින් ඔබෙත් මගෙත් නිවන පිණිස මහා කරුණාවෙන් දේශනා කොට වදාළ සුවාසූ දහසක් ධර්මස්කන්ධයන් අතරින් ඉතාමත්ම වටින ධර්මකාරණාවක් ශ්‍රවණය කරන්නටයි. අද මේ උතුම් වූ ධර්ම දක්ෂිනා ධර්මදේශනාව සඳහා
පින්වන්ත දායකත්වය ගෙන කටයුතු කරනු ලබන්නේ ප්‍රංශයේ වාසය කරන චිත්‍රානි විජයලත් පතිරගේ මහත්මිය ඇතුළු ඒ පවුලේ පින්වන්ත පිරිස. අප ඒ පින්වතුන්ට ධර්මදේශනාව අවසානයේ පුණ්‍යානුමෝදනා කිරීමේ අරමුණින් අදත් මේ උතුම් ධර්ම දක්ෂිනා ධර්මානුශාසනාව ආරම්භ කරන්නටයි බලාපොරොත්තු වන්නේ. අපි පසුගිය සති කිහිපයක් සති 4ක් පුරාවටම මජ්ක්‍ධිම නිකායේ 3 වෙනි පොතේ 520 වෙනි පිටුවේ සංග්‍රහ වෙලා තිබෙන දක්ඛිනා විභංග සූත්‍ර දේශනාව සාකච්ඡා කළා. අද එම දේශනාවේ අවසාන කොටසයි සාකච්ඡා කරන්නට බලාපොරොත්තු වන්නේ. දක්ඛිනා විභංග සූත්‍රයේ තුලින් දානය පිළිබඳව ඊටාම වැදගත් කරුණු රාශියක් අපේ භාග්‍යවතුන් වහන්සේ අපට දේශනා කරනවා. මහා ප්‍රජාපති ගෞතමී දේවිය බුදුරජාණන් වහන්සේ උදෙසා චීවරයක් සකස් කරගෙන ඇවිල්ලා භාග්‍යවතුන් වහන්සේට පූජා කරා. ඒ සිදුවීමෙන් ආරම්භ වෙච්ච ධර්ම දේශනාවකුයි මේ දක්ඛිනා විභංග සූත්‍රය කියලා කියන්නේ. සාංගික දානයකටත් වඩා සම්මා සම්බුදුරජාණන් වහන්සේ නමකට දෙන දානය කොයි තරම් උසස්ද කියලා මේ දේශනාවේ භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා. පෞද්ගලික දානයකින් ලැබෙන ආනිසංස සාංගික දානයක් කොයි විදියකටද දෙන්න ඕන මේ කරුණු හැම එකක්ම භාග්‍යවතුන් වහන්සේ මේ දේශනාව තුළින් සාකච්ඡා කළා. අපි පසුගිය සතියේ දේශනාව නිමාවට පත් කළේ දානයක් සාංගික වෙන්න නම් අවම යටත් පිරිසෙන් එක නමක් හිටියත් ප්‍රමාණවත්. හැබැයි ඒ එක නම වුණත් මේ සිල්වන්ත මේ දුසිල්වන්ත මේ පොඩි හාමුදුරු නමක් මේ ලොකු හාමුදුරු නමක් මේ බාල හාමුදුරු නමක් මේ පණ්ඩිත හාමුදුරු නමක් මේ කුමන හෝ ආකාරයකින් උන්වහන්සේව පෞද්ගලිකව අරමුණු කළොත් අද අපේ දානෙට අසවල් ආරණ්‍ය සේනාසනයෙන් හාමුදුරු වැඩම කළේ. අද අපේ දානෙට අසවල් මහාචාර්ය හාමුදුරුවොත් වැඩම කළා. අද අපේ දානෙට අසවල් ප්‍රසිද්ධ හාමුදුරු දාන්ට වැඩම කළා. මෙන්න මෙහෙම අරමුණු කළොත් උන්වහන්සේලා වැඩියට නෙවෙයි ප්‍රශ්න තියෙන්නේ. හැබැයි අරමුණු කළොත් මේ දානෙට මේ හාමුදුරු වැඩම කළා කියලා එතකොට පින්වතුනි උන්වහන්සේලාගේ ගුණය යම් මට්ටමකට තියෙනවද? ආන්නේ ගුණයටයි පින්වතුනි අපට පින් ලැබෙන්නේ. නමුත් කුමන හාමුදුරු නමක් වැඩියත් හිතින් අදිෂ්ඨාන කරගන්න මම මේ පූජා කරන්නේ බුදුරජාණන් වහන්සේගේ ශාසනයේ නිර්මලව පැවතගෙන එන ශාසනයේ සංඝරත්නයටයි. තොට සංඝරත්නයේ ගුණ අරමුණු කරගෙන දානය පූජා කරන්න පුළුවන් නම් ආන්න එතකොට ඒ ආනිසංස ලබන්නට පුළුවන්. එතකොට අපිට පින්වතුනි මේ දානයක් පූජා කරනකොට අපි සිහිපත් කළා සාංගික දාන ක්‍රම 7ක් තියෙනවා. ඒ 7න් අද බොහෝ දෙනෙක් දෙන්නේ භික්ෂුන් වහන්සේලා යම් ප්‍රමාණයකට ගණනක් නියම කරගෙන දන් දෙනවා. ඒ ක්‍රමයට තමයි අද ගොඩක් වෙලාවට දන් දෙන්නේ. ඒ ක්‍රමය බොහෝ වෙලාවට අනුගමනය කරන්නේ තමන්ට භික්ෂුන් වහන්සේලා උදෙසා ආසන පනවන්නට තිබෙන පහසුව සලකලා. එතකොට අපට පන්සලට ගිහිල්ලා පන්සලේ ඉන්න ලොකු හාමුදුරුව නමට මෙහෙම ආරාධනාවක් කරන්න පුළුවන්. ස්වාමීනි අපේ ගෙදර දානයක් දෙනවා. සාංගික දානයකුයි දෙන්න අපි අදහස් කරගෙන ඉන්නේ.
අපිට සංඝරත්නයෙන් 19ක් දෙන්න. ඒතර අපි හිතන්න හොඳ නෑ ඔබ වහන්සේත් සමග 19ක් දෙන්න කියලා නෙවෙයි. අපි ලොකු හාමුදුරන්ට ගිහලා ආරාධනා කරනවා ස්වාමීන් වහන්සේ අපිට සංඝරත්නයෙන් 19ක් දෙන්න. එතකොට ඒ ලොකු හාමුදුරුවන්ට මනාප විදියට දානීය සැලසුම් කරાવી. කොමන හාමුදුරුවෝද වඩින්න ඕන කොමන හාමුදුරුවෝද ඒ දානෙට නොවඩින්න ඕන කියන එක උන්වහන්සේ තීරණය කරાવી. නැත්තම් අද කාලේ සමහර අය ගිහිල්ලා දානෙට ආරාධනා කරද්දී අසුවල් පන්සලේ හාමුදුරුවෝ අපේ අම්මගේ මල ගෙදරට වැඩියා. අසවල් පළාතේ හාමුදුරුවෝ අපේ ගෙදරට නිතරම වැඩලා තියෙනවා. අපේ දානෙට උන්වහන්සේලාටත් මතක් කරන්නට ඕන. එතකොට එහෙම අරමුණු කළොත් පින්වතුනි එක හාමුදුරුවරු පෞද්ගලිකව අරමුණු කරපු නිසා ඔබේ දානයට සාංගික වීමේදී බාධාවක් වෙන්නට පුළුවන්. ඒ නිසා දානය සකසල පූජා කරනකොට හැම වෙලාවකම පුළුවන් තරම් උත්සාහ කරන සංඝරත්නය අරමුණු කරගන්න. එතකොට ලොකු හාමුදුරන්ට ආරාධනාව කරාම සමහර වෙලාවට ලොකු හාමුදුරුව වඩින්නත් පුළුවන් නොවඩින්නත් පුළුවන්. නොවැඩියා කියලා දුක් වෙන්නවත් වැඩියා කියලා සතුටු වෙන්නවත් ගත්තොත් ඔබේ දානයට සාංගික වීමේදී බාධාවක් වෙන්නට පුළුවන්. ඒක ඔබේ සංසාරයට විශාල අඩුපාඩුවක් වෙනවා. ඒකෙන් ලොකු අලාභයක් වෙනවා ඔබට. එනිසා හැම වෙලාවකම උත්සාහ ගන්න සංඝරත්නය අරමුණු කරලා දානීය පූජා කරන්න. මං ගිය සතියේ දේශනාවේදී ඔබට පැහැදිලි කරා දුස්සීල හාමුදුරු නමකට වුණත් සංඝරත්නය අරමුණු කළ දන් දෙන්නට පුළුවන්. සාංගික කොට දානීය පූජා කරන්නට පුළුවන්. පින්වත්නි එතනදී ප්‍රශ්නයක් අහලා තියෙනවා කාසාව කණ්ඨක කියන මේ පිරිසට දන් දෙනකොට කාසාව කණ්ඨක කියලා කියන්නේ සම්පූර්ණයෙන්ම මේ ගිහි කාමභෝගී ජීවිතයක් ගත කරන කෙනෙක්. නමුත් අතේ හරි බෙල්ලේ හරි කහනූලක් ගැට ගහගෙන තියෙනවා. ඒ නිසා ඒ කෙනා මේ සංඝ පරම්පරාවේ නියෝජිතයෙක් බවට පත් වෙනවා. හැබැයි පාප ධර්මයෙන්ම තමයි ජීවත් වෙන්නේ. දැන් මේ කෙනාට දානයක් දෙනකොට ඒ කාසාව කණ්ඨකගේ දානය කවුද පිරිසිදු කරන්නේ? එතකොට ප්‍රශ්නයක් අහලා තිනවා කාසාව කණ්ඨක සංගස්ස දින්න දක්කිනක් පන කෝසෝදේතීති. කවුද මේ කාසාව කණ්ඨකට දෙන දානේ පිරිසුදු කරන්නේ? පිළිතුරක් දීලා තියෙනවා සාරිපුත්ත මොග්ගල්ලානාදයෝ අසීති මහතේරෝ සෝදෙන්තීති. සාරිපුත්ත මොග්ගල්ලාන ආදී කියන මේ 80 මහා ශ්‍රාවකයන් වහන්සේලා තමයි ඒ දානේ පිරිසුදු කරන්නේ. මොකද ඒ කාසාව කණ්ඨක කියන භික්ෂුව අරමුණු කරගෙන දන් දෙන්නේ කාටද? මේ ආර්ය පරම්පරාවට. ඊළඟට අහලා තියෙනවා අපිට තේරා චිරපරිනිබ්බුතා. ඉතින් උන්වහන්සේලා පිරිනිවන් පාලනේ. එතකොට පිළිතුරක් දීලා තිනවා තේරේ ආදීන් කତ୍වා යාවජ්ජ ධර්මානා කීනාසවා සෝදෙන්ති. ඒ කාලයට යම්තාක් රහතන් වහන්සේලා වැඩ ඉන්නවද ආන්නේ රහතන් වහන්සේලා ඒ දානේ පිරිසුදු කරනවා. එහෙමනම් සංඝරත්නීය අරමුණු කරනකොට මේ ආර්ය වූ රහතන් වහන්සේලා උදෙසා දානීය පූජා කරන්නට පුළුවන්. ඊළඟට පින්වතුනි සූත්‍රයේ භාග්‍යවතුන් වහන්සේ විශේෂ කරුණක් කියනවා න තේ වාහං ආනන්ද කේනචි පරියායේන
සංගගතාය දක්කිනාය පාටි පුද්ගලිකන්දානං මහප්පල තරං වදාමි. ආනන්ද කිසිම ආකාරයකට මම කියන්නේ නැහැ මේ පෞද්ගලික දානයක් සාංගික දානයක් තරමටම මහත්ඵල වෙනවා කියලා. පෞද්ගලික දානයක් සාංගික දානයක් තරමට මහත්ඵල වෙනවා කියලා කියන්නේ නෑ. හැබැයි මෙන්න මේ කාරණාව විශේෂයෙන්ම සිහියෙන් අවබෝධ කරගන්න ඕන කාරණාව. මොකද මේ කාරණාව කෙනෙක් වරදවා වටහා ගන්න පුළුවන් බුදුරජාණන් වහන්සේ පෞද්ගලික දාන 14දිත් බුදුරජාණන් වහන්සේට දෙන දානය උන්වහන්සේ කොටස්කරුවෙක් හැටියට ඉන්නවා. හැබැයි සාංගික දානෙදිත් භාග්‍යවතුන් වහන්සේ කොටස්කරුවෙක් හැටියට ඉන්නවා. ඒ දෙකේදිම වෙන වෙනම තමයි ඉන්නේ. හැබැයි මේ වාක්‍යයේ තිබෙන මේ කරුණ පින්වතුනි භාග්‍යවතුන් වහන්සේ උදෙසා අදාළ කරගන්නට එපා. මොකද ඒ නිසාම තමයි භාග්‍යවතුන් වහන්සේ මේ පෞද්ගලිකව ගත්තොත් වැඩිපුරම මහත්ඵල වෙන්නේ පෞද්ගලිකව දෙන අය අතරිනුත් කාටද? භාග්‍යවතුන් වහන්සේටයි. ඊළඟට සාංගිකව ගත්තත් වැඩිපුරම මහත්ඵල වෙන්නේ කාට දෙන දානයද? බුදුරජාණන් වහන්සේ ප්‍රධාන සංඝරත්නයට දෙන දානය. මොකද සාංගික දානෙන් ලැබෙන ආනිසංස මහත්ඵලයි. ඊටත් වඩා මහත්ඵලයි භාග්‍යවතුන් වහන්සේට දෙන දානය. ඉතින් ඒ දෙකම එකට එකතු කරගත්තෙන් පස්සේදී විශාල ආනිසංසයක් ඒ දානෙන් ලබන්නට පුළුවන්. එනිසා පින්වත්නි මෙතනදී භාග්‍යවතුන් වහන්සේ විශේෂයෙන්ම කියලා තියෙනවා එක කරුණක්. ඒ තමයි පෞද්ගලික දානයක් සාංගික දානයක් තරම් මහත්ඵල වෙන්නේ නැහැ කියලා. ඒ කාරණාවට විශේෂ කතාවක් අපේ ධර්මයේ තියෙනවා. විමානවත්තු පාළියේ විශේෂ කතා පුවතක් සඳහන් කරනවා. බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්න කාලේ හිටියා එක්තරා සහෝදරියෝ දෙන්නේ. එක සහෝදරියක් විවාහ වෙනවා. නමුත් ඒ සහෝදරියට ඒ කාන්තාවට ඒ ස්වාමි පුරුෂයාගෙන් දරුපල හටගන්නේ නැහැ. ස්වාමි පුරුෂයාගේ දෙමව්පියෝ චෝදනා කරනවා පරම්පරාව ඉදිරියට පවත්වාගෙන යන්න දරුවෙක් අවශ්‍යයි. ස්වාමියාට යෝජනා කරනවා වෙනත් විවාහයක් කරගන්න. ඒ වෙලාවේදී මේ ස්වාමි බිරිඳ ස්වාමි පුරුෂයාට කියනවා ඔබ වෙන කවුරුත් ඕනේ නැහැ මගේ නැගණියව විවාහ කරගන්න. ඒ වෙලාවේ තමන්ගේ බාල සහෝදරිය ස්වාමි පුරුෂයා විවාහ කරගත්තා. දැන් දෙන්නම එක ගෙදර ඉන්නවා. අර වැඩිමහල් සහෝදරිය හැමදාම දන් දෙනවා. තමන්ගේ ගෙදර හැමදාම දන් දෙනවා. හැබැයි මේ බාල සහෝදරිය එක දවසක්වත් දන් දෙන්නේ නැහැ. දැන් අර වැඩිමහල් සහෝදරිය තමන්ගේ ගෙදර තිරිසන්ගත සතුන්ට දන් දෙනවා. කවුරු හරි පෞද්ගලිකව ආවොත් ඒ අයටත් දන් දෙනවා. එහෙම නැත්තම් තමන්ට කාට හරි කන්න දෙන්න අවස්ථාවක් ලැබුණොත් ඒ හැම කෙනෙකුටම දන් දෙනවා. පින්වත්නි අර බාල සහෝදරිය දන් දෙන්නේ නැති නිසා මේ වැඩිමහල් සහෝදරිය දවසක් බාල සහෝදරයට කියනවා ඔහොම නිකන් ඉඳලා කවදාවත් සසරේ සැප විඳින්න බලාපොරොත්තු වෙන්න එපා. කවදා හරි දවසක මැරුණොතින් ඔබට දුගතියකටම තමයි යන්න සිද්ධ වෙන්නේ. ඒ නිසා පුළුවන් විදියට දන් දෙන්න. ඒ වෙලාවේදී අර බාල සහෝදරිය රේවත කියලා මහරහතන් වහන්සේ නමක් වැඩ ඉන්නවා. රේවත මහරහතන් වහන්සේට ගිහිල්ලා දානෙකට ආරාධනා කරනවා. රේවත මහරහතන් වහන්සේ මේ බාල සහෝදරියට ආරාධනා කරනවා ඔබ සංඝරත්නය අරමුණු කරලා දානයක් දෙන්න. ඉතින් රේවත මහරහතන් වහන්සේ කියපු කාරණාවෙන් රේවත මහරහතන් වහන්සේ ප්‍රධාන
සංඝරත්නයට දානයක් පූජා කරනවා. පින්වතුනි, ඇය මුළු ජීවිත කාලෙම දුන්නේ ඒ දානි විතරයි. ඒ බාල සහෝදරයගේ නම සුභද්‍රා, වැඩිමහල් සහෝදරයගේ නම භද්‍රා. සුභද්‍ර දුන්නේ මුළු ජීවිත කාලෙදිම එකම එක සාංගික දානයයි. හැබැයි අර වැඩිමහල් භද්‍රා තමන්ගේ වැඩිමහල් සහෝදරිය ජීවිත කාලෙම දන් දුන්නා. හැබැයි දුන්නු හැම දානයක්ම පෞද්ගලික දාන. කාලය ගැවෑමෙන් දෙන්නම මරණයට පත් වුණා. ගිහිල්ල ඉපදුනා දිවිලෝකේ. භද්‍ර ඉපදුනේ තව්තිසා දිවිලෝකේ. සුභද්‍ර ඉපදෙනවා තුසිත දිවිලෝකේ. තව්තිසා දිවිලෝකට වඩා ඉහලින් තියෙන දිවිය තලයක් තමයි තුසිත දිවිලෝකය කියල කියන්නේ. ඒ වෙලාවේදී සුභද්‍රා කල්පනා කරලා බලනවා, මගේ නැගණිය ජීවිත කාලෙම දන් දුන්නා. ඇයි කොහේ ඉපදිලා ඇද්ද? ඒ වෙලාවේදී ආවර්ජනය කරලා බලනකොට ඇයට පේනවා තමන්ට වඩා පහළ දිව්‍ය තලයක තමයි තමන්ගේ වැඩිමල් සහෝදරී ඉන්නේ. ඇයගේ ළඟට ගිහිල්ලා ඈත් එක්ක කතා කරනවා. ඊළඟට භද්‍ර අහනවා සුභද්‍රගෙන්, ඔබ මොන වගේ පින්කමක් කරලාද ওই දිව්‍ය තලයට ගියේ? ඒ වෙලාවේදී කියනවා, මම රේවත මහරහතන් වහන්සේ ප්‍රධාන 8 නමකට දන් දුන්නා. සංඝරත්නයට සංඝරත්නය අරමුණු කරලා දානයක් දුන්නා. තාහං බන්තේති නිමන්තේසින් රේවතං අත්ත නට්ටමං මනෝ භාවනීයෝ බික්කෝ සන්දිට්ටෝ මේ පුරේ අහෝ. මේ මනෝ භාවනීය වූ රේවත මහරහතන් වහන්සේ ප්‍රධාන 8 නමකට මම දානයක් පූජා කරා. ඒ දානය නිසා මම අද මේ දිවිතලෙ ඉපදුනා. සුභද්‍ර කියනවා, සා දක්කිනා සංඝගතා අප්පමීයෝ පතිට්ඨිතා පුද්ගලේසු තයා දින්නං නතං තව මහත්ඵලಂತಿ. පෞද්ගලිකව අරමුණු කරලා මුළු ජීවිත කාලෙම දානයක් දුන්නත් එක සාංගික දානයක ඵලය ලබන්නට බෑ කියලා මේ ගාථාවෙන් පෙන්වලා දෙනවා. එhmenan පින්වතුනි, සාංගික දානයක් කොයි තරම් මහත්ඵලයිද කියලා මේ දද්දල්ල විමාන කියන විමානවත්වයේ පාළියේ සඳහන් මේ කතා පුවතින් අපට පැහැදිලි කරලා තියෙනවා. එහෙමනම් පින්වතුනි, මේ සාංගික දානය කියලා කියන්නේ ඒ තරමටම විශේෂ ආනිසංස ලැබෙන පින්කම. ඒකේ මම අර කලින්ම මතක් කළේ, ඔබ දන් දෙනකොට හැම මොහොතකම මේ සංඝරත්නය අරමුණු කරගෙන දන් දෙන්නට උත්සාහ ගන්න. එතකොට ඔබේ දානය මහත්ඵල මහානිසංස ලැබෙන විදියට ඒ දානය සකස් කරගන්නට පුළුවන්. ඊළඟ භාග්‍යතුන් වහන්සේ විශේෂ කරුණක් මෙතන අට කතාවේ කියනවා. මහණෙනි, අත්ති බුද්ධ පමුකෝ සංඝෝ. කියන්නේ බුදුහාමුදුරුවෝ වැඩ වාසය කරන කාලේ හිටපු මේ බුද්ධ ප්‍රමුඛ සංඝ රත්නය අත්ති ඒතරහි සංඝෝ. මේ අට කතාව ලියන කාලේ වැඩ ඉන්න මහා සංඝ රත්නයයි අත්ති අනාගතේ කාසාව කණ්ඨ සංඝෝ. මේ අනාගතයේ පහළ වෙන කාසාව කණ්ඨක කියන සංඝ රත්නයයි. එතකොට මේ ශාසනය පින්වත්නි කොටස් 3කට කඩලා තියෙනවා. එකක් තමයි බුදුරජාන් වහන්සේ වැඩ ඉන්න කාලේ හිටපු සංඝ රත්නයයි. ඊළඟට ඒ ශාසනය කාලයක් ගත වෙලා බුදුරජාන් වහන්සේගේ පිරිනිවන් පෑවෙන් පස්සේදී අවුරුදු 1000ක් 1500ක් විතර ගියන් පස්සේදී වැඩ ඉන්න ඒතාක් සංඝ රත්නයයි. ඊළඟට අනාගතයේ පහළ වෙන කාසාව කණ්ඨක කියන මේ සංඝ රත්නයයි කියන පින්වතුනි මේ සංඝයා කොටස් 3කට කඩලා තියෙනවා.
ඊළඟට භාග්‍යවතුන් වහන්සේ කියනවා බුදුරජාණන් වහන්සේ වැඩ හිටපු කාලයේදී සංඝරත්නය අරමුණු කරගෙන දානයක් දුන්නනම් ඒ දානේ ආනිසංස අද ඉන්න සංඝරත්නය අරමුණු කරලා දෙන දානයට සමාන කරන්න එපා කියලා කියනවා. ඊළඟට අද ඉන්න සංඝරත්නයේ ගුණ අනාගතයේ පහළ වෙන කාසාව කණ්ඨක කියන මේ සංඝයා අරමුණු කරගෙන සමාන කරන්න එපා කියලා කියනවා. මොකද අද ඉන්න සංඝරත්නයට ගුණ වැඩි අනාගතයේ පහළ වෙන කාසාව කණ්ඨක කියන පරම්පරාවට වඩා. අද ඉන්න සංඝරත්නයට වඩා ගුණ වැඩි කාටද? බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්න කාලෙදම හිටපු ආර්ය සංඝරත්නයට. ඒ නිසා පින්වත්නි මේක සමාන කරන්න එපා කියලා භාග්‍යවතුන් වහන්සේ විශේෂයෙන්ම මතක් කරලා තියෙනවා. මේ කරුණ අති විශේෂ කරුණක්. අපි සංඝරත්නය අරමුණු කරද්දි මේ ශාසනයේ කොයි මට්ටම් වලට සංඝරත්නය වැඩ ඉන්නවාද කියන කාරණාව අපට විශේෂම මේ කාරණාවෙන් ඉස්මතු කරගන්නට පුළුවන්. භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා මේ සංඝරත්නය අරමුණු කරනකොට සාංගිකව දානයක් දෙන එකයි සිල්වන්ත වූ කෙනෙකුට දානයක් දෙන එකයි අතර තියෙන වෙනස. ඔන්න යම් කිසි කෙනෙකුට පෞද්ගලික දානයකට සෝතාපන්න ස්වාමීන් වහන්සේ නමක් මුණ ගැහෙනවා. සෝතාපන්නයන් වහන්සේ නමක් පෞද්ගලිකව දෙන දානයකට වඩිනවා. ඊළඟට සාංගිකව දෙන දාන ගෙදරකට පෘථග්ජනක භික්ෂුන් වහන්සේ නමක් වඩිනවා. සෝතාපන්නයන් වහන්සේ නමට දෙන දානය පින්වත්නි අපි සඳහන් කළා සෝතාපන්න මාර්ගස්ත කෙනාට දෙන දානයේ ආනිසංසත් ජීවිත අසංඛ්‍යාතයක් යනකම් ආනිසංස ලැබෙනවා. හැබැයි පෘථග්ජනයන් වහන්සේ නමකට දෙන දානයේ ආනිසංස ඊට වඩා අඩුයි. හැබැයි මෙතනදි කියන්නේ ඒ පෘථග්ජනයන් වහන්සේ වඩම්වන්නේ සාංගික දානයකට සෝතාපන්නයන් වහන්සේව වඩම්වන්නේ පෞද්ගලික දානයකට. ඊළඟට කියනවා සංඝරත්නය අරමුණු කරන්න දක්ෂ කෙනා ඒ සංඝරත්නය අරමුණු කරලා පෘථග්ජනයන් වහන්සේට දන් දෙනවා ඒ ආනිසංස අර පෞද්ගලිකව වඩපු සෝතාපන්නයන් වහන්සේට දෙන දානයට වඩා මහත්ඵලයි මහානිසංසයි. ඊළඟට කියනවා එක ගෙදරකට සංඝරත්නයෙන් එක නමක් වඩිනවා උන්වහන්සේ සෝවාන් වහන්සේ නමක්. තවත් ගෙදරකට පෞද්ගලිකව ස්වාමීන් වහන්සේ නමක් වඩිනවා ඒ වඩින හාමුදුරුවෝ සකදාගාමින් වහන්සේ නමක්. ඒ සකදාගාමින් වහන්සේට දෙන දානයට වඩා අර සංඝරත්නය අරමුණු කරලා දෙන සෝතාපන්නයන් වහන්සේට දෙන දානයේ ආනිසංස මහත්ඵලයි. එහෙම පැහැදිලි කරලා කියනවා එක ගෙදරකට වඩිනවා පින්වතුනි දුස්සීල භික්ෂුවක්. ඒ වඩින්නේ සංඝරත්නය අරමුණු කරලා. හැබැයි තවත් ගෙදරකට වඩිනවා රහතන් වහන්සේ නම. එතන කියනවා රහතන් වහන්සේ වඩින්නේ පෞද්ගලිකව අරමුණු කරන ගෙදරකට දුස්සීල භික්ෂුව වඩින්නේ සංඝරත්නය අරමුණු කරන ගෙදරකට. ඒ සංඝරත්නය අරමුණු කරන ගෙදර ඒ දානයට වැඩිය දුස්සීල භික්ෂුවක් වුණාට අරමුණු කරන්නේ මහා සංඝරත්නය නිසා පින්වතුනි අර රහතන් වහන්සේට දුන්නු දානයට වඩා ආනිසංස වැඩි. එනිසා භාග්‍යවතුන් වහන්සේ විශේෂයෙන්ම මතක් කරලා තියෙනවා මෙතනදී සංඝරත්නය අරමුණු කළොත් රහතන් වහන්සේ නමකට දෙන දානයටත් වඩා ඒ දානයේ ආනිසංස මහත්ඵලයි කියලා. හැබැයි මෙතනදී විශේෂයෙන්ම කරුණක් මතක් කරලා තියෙනවා දානයක් පිරිසුදු බවට පත් වෙන්න විශේෂයෙන්ම කරුණු 4ක් භාග්‍යවතුන් වහන්සේ විස්තර කරලා තිබෙනවා. දානයක් කොහොමද පිරිසුදු භාවයට පත් වෙන්නේ? එතනදී බුදුරජාණන් වහන්සේ කියනවා දායකයා සිල්වන්ත කෙනෙක්. ප්‍රතිග්‍රාහකයන් වහන්සේ දුස්සීල කෙනෙක්. එතකොට
ඒ දානෙදී දානයේ ආනිසංස මහත්ඵල වෙනවා දායකයාගේ පිරිසුදු බව මත. දායකයා සිල්වන්තයි හාමුදුරුවෝ කෙන වඩින ප්‍රතිග්‍රහකයන් වහන්සේ දුසිල්වන්තයි. එතකොට ඒ දුස්සීල ප්‍රතිග්‍රාහකයට දෙන දානයේදී දායකයාගේ පිරිසුදු බව නිසා දානේ මහත්ඵල වෙනවා දායකයාගේ සීලේ තිබෙන පිරිසුදු බව නිසා. දැන් අද කාලේ සමහර දෙනෙකුට හිතෙනවා දුස්සීල කෙනෙකුට දන් දෙනකොට අනේ අපට දුස්සීල කෙනෙක් ලැබුණ කියලා දුක් වෙන අවස්ථාවක් තියෙනවා. නමුත් ප්‍රතිග්‍රාහකයාට විතරක් චෝදනා කරන්නට එපා. දායකයා වෙච්ච ඔබට පුළුවන් පිරිසුදු වෙන්න. එනිසා දානයක් දෙනකොට වඩාත්ම වටින්නේ හොඳින් සිල් රැකල දන් දෙන එක. තමන්ගේ සීලය පිරිසුදු භාවයට පත්කරගෙන දන් දෙන්නට පුළුවන් නම් පින්වත්නි ඒ දානෙන් ඔබට සසරට මහත් උපකාරයක් ලැබෙන පිනක් ලබාගන්නට පුළුවන්. ඒ කාරණාව අපේ භාග්‍යවතුන් වහන්සේ විශේෂයෙන්ම අපට සිහිපත් කරලා තිබෙන කරුණ. භාග්‍යවතුන් වහන්සේ අංගුත්තර නිකායේ ජානුස්සෝනී කියන සූත්‍රයේදී විශේෂයෙන්ම පැහැදිලි කරලා තියෙනවා යමෙක් සිල් රකින්න නැතුව දන් දෙනවා. ඒ සිල් රකින්න නැතුව දන් දෙන කෙනා මරණයට පත් වෙලා මතු භවයේ උපදිනකොට මොන වගේ උත්පත්තියද ලබන්නේ? සිල් නොරැකපු නිසා තිරිසනෙක් වෙනවා. හැබැයි දන් දුන්නු නිසා ඒ තිරිසන් භවය සැප සහිත තිරිසන් භවයක් බවට පත් වෙනවා. සැපවත් ගෙදරක පොහොසත් ගෙදරක බල්ලු පූසු කුරුල්ලු වගේ සත්තු වෙලා උපදින්න පුළුවන්. මොකද ඒ සතාට සැප ලැබෙන්නේ අර දානීය ආනිසංස. හැබැයි තිරිසන් සතෙක් වුණේ සිල් රැකපු නැති නිසා. එනිසා දානයක් දෙනකොට තමන්ගේ සීලය පිළිබඳව පරීක්ෂා කරලා දන් දීම අනිවාර්යයෙන්ම අත්‍යවශ්‍යයි. ඒ කරුණ විශේෂයෙන්ම වැදගත් ඔබ දන් දෙනකොට. ඒ කරුණ පිළිබඳ ඔබ විශේෂ අවධානයක් යොමු කරන්න. ඔබට දානෙට වඩින ප්‍රතිග්‍රාහකයන් වහන්සේලාගේ සීලයම මනින්න යන්න එපා. මොකද දුස්සීල ප්‍රතිග්‍රාහකයන් වහන්සේ නමක් ලැබුණත් ඔබ තමන්ගේ සීලේ පිරිසුදු බව තියාගෙන දානය පූජා කරන්න. එහෙම දන් දීපු අවස්ථාවල් තිබෙනවා මහ පොළොව කම්පා වෙලා තියෙනවා. අපේ මහබෝසතාණන් වහන්සේ වෙස්සන්තරාත්ම භාවී වෙස්සන්තරාත්ම භාවයේදී අපේ මහබෝසතාණන් වහන්සේ දරුවෝ දෙන්න දන් දුන්නේ කාටද? දරුවෝ දෙන්න දන් දුන්නේ ජූජක කියන බ්‍රාහ්මණයට. ඊටාම දුසිල්වත් මිත්‍යා දෘෂ්ටිකයෙක්. නමුත් දුන්නු දානය කොච්චර ප්‍රබලද කියලා කියනවා නම් මහ පොළොව කම්පාවට පත් වුණා දානී දීලා ඉවරුනාම. කාගේ ගුණය නිසාද? මහබෝසතාණන් වහන්සේගේ ගුණය නිසා. ඒ මහබෝසතාණන් වහන්සේගේ සීලේ පිරිසුදු බව නිසා පින්වත්නි ඒ දානේ මහත්ඵල වෙනවා. ඒක දරාගන්න බැරුවයි මහ පොළොව කම්පාවට පත් වුණේ. එහෙමනම් දායකයාගේ සීලේ පිරිසුදු නම් තමන් දෙන දානය මහ පොළොව කම්පා වෙන තරමටම ප්‍රබල කරගන්නට පුළුවන්. ඊළඟට දෙවෙනි ක්‍රමය තමයි ප්‍රතිග්‍රාහකයා සිල්වත් හැබැයි දෙන දායකයා දුසිල්වත්. ප්‍රතිග්‍රාහකයන් වහන්සේ සිල්වත් හැබැයි දායකයා දුසිල්වත්. එතකොට දෙන දානය පිරිසුදු වෙනවා මහත්ඵල වෙනවා කාගේ ගුණයෙන් මතද? ප්‍රතිග්‍රාහකයන් වහන්සේගේ ගුණය මත. දායකයා දුසිල්වත් වුණත් ලබන ප්‍රතිග්‍රාහකයන් වහන්සේ සිල්වත් නම් එතකොට ඒ ප්‍රතිග්‍රාහකයන් වහන්සේගේ
ගුණය නිසා දානේ ආනිසංස මහත්ඵල වෙනවා. අඩුපාඩුවක් වෙන්නේ නෑ ආනිසංස වලට. එකට එක උදාහරණයක් පැහැදිලි කරලා තියෙනවා පින්වත්නි මේ කැලණි නදියේ හිටියා එක්තරා මසුන් මරණ වැද්දේ. මේ මසුන් මරන්න බොහෝ පව්කරගතු දුසිල්වන්ත කෙනෙක්. නමුත් දීග සෝම කියලා එක්තරා රහතන් වහන්සේ නමකට දවසක් පිණ්ඩපාත දානයක් දෙනවා. ඒ දානේ දීපු අවලාවේ ජීවිත කාලෙම දුසිල්වත් වැඩ කළේ සත්තු මරමර තමයි ජීවත් වුණේ. පංච දුෂ්චරිතය කර හිටපු මේ වැද්දා මරණාසන්න වෙලාවෙ කෑගහලා කියනවා අයස්සමං දීගසෝමත්තේ රස්ස දින්න පිණ්ඩපාතෝ උද්දරති. ආර්ය වූ දීගසෝමත් තෙරුන් වහන්සේට දුන්නු දානේ නිසා මාව ඔසවනව කියලා කෑගහනවා. ඒ කියන්නේ යන්න හිටියේ නිරයට අර දීගසෝමත් තෙරුන් වහන්සේට දුන්නු දානයේ ආනිසංස නිසා මරණාසන්න මොහොතේක මතක් වෙලා සුගතියට ගමන් කරනවා. මොකක් නිසාද? සිල්වන්ත ප්‍රතිග්‍රහකයන් වහන්සේට දානය පූජා කරපු නිසා. එහෙමනම් දෙවැනි ක්‍රමය තමයි දානයක් පිරිසුදු වෙනවා ප්‍රතිග්‍රහකයන් වහන්සේගේ සීලය මත. ඊළඟට භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා දායකයා දුසිල්වත් ප්‍රතිග්‍රහකයන් වහන්සේ දුසිල්වත්. එහෙම දානයක් දුන්නු වෙලාවට පින්වතුනි මියගිය ඥාතීන්ටත් පින් අනුමෝදන් කරගන්න බැරි වෙන අවස්ථාවල් පවා තියෙනවා. මොකද ඒක උදාහරණයක් කියලා තියෙනවා වඩ්ඩමාන කියන ගමේ වාසය කරපු එක්තරා වැද්දෙක් හිටියා. මේ වැද්දා තමන්ගේ මළගිය ඥාති කෙනෙකුට පින් අනුමෝදන් කරන්න එක්තරා දුස්සීල කෙනෙකුට දානයක් පූජා කරනවා. දානය පූජා කරලා පින් අනුමෝදන් කරන්න යනකොට අර ඥාති ප්‍රේතයක් කෑ ගගහ කියනවලු දුස්සීලෝමං විලුම්පති. මේ දුස්සීලයා මාව විනාශ කලා කියලා. මගේ ධනේ විනාශ කලා කියල කෑ ගහනවලු. මොකද පින්වත්නි දුස්සීල කෙනෙකුට දන් දෙනකොට ඒ ප්‍රේතයන්ට හිත පහදව ගන්න අමාරුයිලු. ඒ නිසා දන් දෙනකොට මේ සිල්වත් පිරිසට එකන එක්කො තමන් සීලේ ඉන්න ඕන නැත්තම් ප්‍රතිග්‍රහකයන් වහන්සේ සීලේ ඉන්න ඕන. මෙන්න මේ දෙගොල්ලොන්ගෙන් කවුරුහරි කෙනෙක් සීලේ පිහිටල හිටියෝත් තමයි ඒ ඥාති ප්‍රේතයන්ට පින් අනුමෝදන් කරගන්න පුළුවන් කමක් ලැබෙන්නේ. දැන් නිකමට හිතන්ඩ ගොඩක් වැරදි කරන මනුස්සෙක් ඉන්නවා. ඒ මනුස්සයට අපි උපකාරයක් කරනවා. හැබැයි ස්වභාවයෙන්ම මේ මනුස්සේ වැරදිී කියල දන්නවා. නමුත් ඒ මනුස්සයට උපකාරයක් කරා කියලා සමහර දකිනයට හිත පහදව ගන්න හරි අමාරුයි. දැන් ඒකනේ සමහරයට පිංගුතුනි පාරේන සිගන්නන්ට දන් දීලා හිත පහදව ගන්න අමාරු. මොකද මේ සිගන්නු අතර එක්තරා කොටසක් ඉන්නවා සිංගන වේශය මවාගෙන මේ ආර්ථික ලාභයක් ලබන. නොයෙක් දෙනාගේ ළඟට ගිහිල්ලා බොරු නොයෙක් කරුණු ඉදිරිපත් කරමින් ඔවුන්ගෙන් මුදල් ඉල්ල ගන්නවා. තමන්ගේ අසරණ බව බොරුවට පෙන්නල මුදල් ඉල්ල ගන්නවා. ඒවා උදෑසන ඉඳලා හවස් වෙනකම් මුදල් එකතු කරලා රාත්‍රී කාලේ නොයෙක් දුරාචාරී දේවල් වලට ඒ මුදල් වියදම් කරනවා. දැන් මේ කරුණ සමහර අය දන්නවා. සමහර දෙනෙක් මේ කාරණාව දන්නවා. දන්න නිසා සමහර අයට සිඟන්නන්ට දෙන්න ගියාම හිත පහදව ගන්න අමාරුයි. මේ මිනිස්සු බොරු කරනවා කියන එක හිතට එනවා. ඒක ඒ තරම් හොඳ දෙයක් නෙමෙයි. මොකද තමන්ගේ හිත පහදවා ගන්න බෑ කියන කරුණ හොඳ දෙයක් නෙමෙයි. නමුත් මෙතනදි කියනවා දුස්සීලව ඉඳගෙන දායකයාත් දුස්සීල ප්‍රතිග්‍රාහකයෙකුට දානයක් දුන්නොත් ඒ දානේ ලබන පින
මළගේ ඥාතිට අනුමෝදන් කරන අමාරුයිලු. මොකද මළගේ ඥාතිය දන්නවලු මේ කෙනා දුස්සීල කෙනෙක් කියලා. ඒකයි කියන්නේ අර මළගේ ඥාතියා මේ දුස්සීලව මාව විනාශ කළා. මොකක් නිසාද? තමන්ට අයිති ධනයක්, තමන් වෙනුවෙන් දුන්නු දානයක් මේ දුස්සීල කෙනා ලබලා තමන්ට පිනක් අනුමෝදන් කරගන්න බැරි වුණා. අජාසත් රජතුමාගේ කතා පොතක සඳහන් කරනවා අජාසත් රජතුමා දවසක් යනකොට එක අමනුෂ්‍යයෙක් කෑ ගගහ යනවා. අජාසත් රජතුමා අහනවා කියනවා මගේ ඥාති කෙනෙක් දානයක් දුන්නා දුස්සීලයකට මට ඒක පින අනුමෝදන් කරගන්න බැරුණා. ඒක දුකින් මම යනවා කියලා. අජාසත් රජතුමා අහනවා මට බැරිද ඔබ වෙනුවෙන් දානයක් දෙන්න? පුළුවන් කියනවා. පස්සේ අජාසත් රජතුමා දානයක් දීලා තමයි ඒ දානේ පින අර මළගිය කෙනාට අනුමෝදන් කරලා ඒ කෙනා ඒ ප්‍රේතාත්ම භාවයෙන් මුදවනවා. එනිසා දානයක් පූජා කරනවා නම් තමන්ගේ මළගිය ඥාති පිරිසක් කියලා හිතලා ඔවුන්ට පින් අනුමෝදන් කරන්න නම් තමන් අනිවාර්යයෙන්ම සීලයක පිහිටලා දානය පූජා කරන්න. ඊළඟට 4 වෙනි දානය සඳහන් කරනවා දායකයත් සිල්වත්, ප්‍රතිග්‍රාහකයන් වහන්සේත් සිල්වත්. භාග්‍යවතුන් වහන්සේ විශේෂයෙන්ම වර්ණනා කරලා තිනාන්නේ දානය. දායකයත් පිරිසුදුයි, ප්‍රතිග්‍රාහකයන් වහන්සේත් පිරිසුදුයි. ඒක නිසා ඒ දානයේ පින්වතුනි විශේෂ ආනිසංසයක් දන් දෙන කෙනාට ලැබෙනවා. දානය මහත්ඵල කරගන්න පුළුවන්, මහා ආනිසංස ලබන්නට පුළුවන් ඒ දෙන දානය නිසා. එනිසා මෙන්න මේ දානය දීමෙන් තමයි පින්වත්නි ඒ කෙනාට දානය මහත්ඵල කරගන්නට පුළුවන්කමක් ලැබෙන්නේ. අපේ භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා දානයකදී ඒ දානයේ ආනිසංස වඩාත්ම ප්‍රතිඵල උසස් විදිහට ප්‍රතිඵල ලබා ගන්නට නම් විශේෂයෙන්ම කාරණාවල් 3ක් සම්පූර්ණ කරගන්නට ඕන කියලා. ඒ තමයි දායකයාගේ ප්‍රඥාව. දායකයා හොඳ ප්‍රඥාවක් තියෙන කෙනෙක් බවට පත් වෙන්නට ඕන. ඊළඟට දෙන දේ පිරිසුදු දෙයක් බවට පත් වෙන්නට ඕන. ලබන ප්‍රතිග්‍රාහකයා සිල්වන්ත කෙනෙක් බවට පත් වෙන්නට ඕන. ගුණ අතිරේකයක් හැටියට අමතර කරුණක් කියලා තියෙනවා. ඒ තමයි ඒ ලබන ප්‍රතිග්‍රාහකයන් වහන්සේ නිරෝධ සමාපත්තියෙන් වැඩහිටපු උත්තමයන් වහන්සේ නමක් නම් ඒක විශේෂ ගුණයක් හැටියට සලකලා තියෙනවා. මොකද මේ දායකයාගේ ප්‍රඥාව කියලා කියන්නේ? අපි මේ කරුණත් පසුගිය දේශනාවල් වලදී යම් යම් මට්ටමින් සාකච්ඡා කරලා තියෙනවා. පින්වත්නි, දානයක් දෙනකොට දානීය පිළිබඳව මේ දක්ඛිනාව පිළිබඳව දන් දීම පිළිබඳව නිවැරදි කරුණු හරියට දැනගෙන ඔබට දානයක් පූජා කරන්නට පුළුවන් නම් පින්වත්නි, ඒ දානෙන් ඔබට විශේෂ ප්‍රතිඵලයක් ළඟා කරගන්නට පුළුවන්. එක සඳහන් කරලා තිබෙනවා ලබන ප්‍රතිග්‍රාහකයන් වහන්සේගේ ගුණයට වඩා දායකයාගේ ප්‍රඥාව වැඩි නම් ඒ දානය විශේෂ ආනිසංසයක් ලැබෙනවා, මහත්ඵල වෙනවා අර දායකයාගේ ප්‍රඥාව නිසා. ඒක ඉස්මතු කරන්න උදාහරණයක් කියලා තියෙනවා. භාග්‍යවතුන් වහන්සේ සාරිපුත්ත මහරහතන් වහන්සේට දානයක් දෙනවා. සාරිපුත්ත මහරහතන් වහන්සේ භාග්‍යවතුන් වහන්සේට දානයක් දෙනවා. මේ දානෙන් වැඩිපුරම මහත්ඵල වෙන්නේ කවුරු විසින් කාහාට දුන්නු දානයද? කෙනෙකුට හිතෙන්න පුළුවන් සාරිපුත්ත මහරහතන් වහන්සේ භාග්‍යවතුන් වහන්සේට දුන්නු දානයයි මහත්ඵල වෙන්නේ කියලා. පින්වතුනි, නෑ. භාග්‍යවතුන් වහන්සේ සාරිපුත්ත මහරහතන් වහන්සේට දෙන දානයයි මහත්ඵල වෙන්නේ. ඒක කොහොමද වෙන්නේ?
භාග්‍යවතුන් වහන්සේ තරම් දානය පිළිබඳව දන්න කිසිම කෙනෙක් මේ විශ්වයේ කොහෙවත් නැති නිසා. එනිසා දායකයාගේ ප්‍රඥාව මේ දක්කිනාව පිළිබඳව තිබෙන ප්‍රඥාව උසස් බව නිසා පින්වතුනි භාග්‍යවතුන් වහන්සේ සාරිපුත්ත මහරහතන් වහන්සේට දෙන දානය මහත්ඵල වෙනවා. එනිසා පින්වත්නි අපි දන් දෙනකොට වැදගත්ම කරුණ තමයි දානය පිළිබඳව හරියට දැනගෙන දන් දීම. ඒ හරියට දැනගෙන දන් දෙද්දී පින්වත්නි දෙන කෙනා හැටියට ඔබ දානය පිළිබඳව බුදුරජාණන් වහන්සේ දේශනා කරපු බොහෝ කරුණු ප්‍රමාණයක් වටහාගෙන තියෙනට ඕන. මොනවද? මේ දැන් මේ දක්ඛිනි විභංග සූත්‍රය වගේ සූත්‍ර. ඊළඟට දානයක් සත්පුරුෂ වෙන්නේ කොහොමද? සත්පුරුෂ දානයක් වෙනකොට ඒ දානයේ සත්පුරුෂ වෙන්නේ කොහොමද? ඒ කාරණාව අංගුත්තර නිකායේ 3 වෙනි පොතේ 280 වෙනි පිටුවේ භාග්‍යවතුන් වහන්සේ දේශනා කරලා තියෙනවා. සත්පුරුෂ දානයක් කොහොමද සත්පුරුෂ වෙන්නේ? සද්ධාවෙන් දෙන්න ඕන, සකසලා දෙන්න ඕන, අල්ලගත්තු නැති සිතින් දන් දෙන්න ඕන, කාලයට අනුකූලව දන් දෙන්න ඕන, තමන්වත් එව නැත්නම් ලබන කෙනාවත් අපහසුතාවයට පත් නොවන විදියට දන් දෙන්නට ඕන. මෙන්න මේකට තමයි දානයක් සත්පුරුෂ වෙන්න බලපාන මූලික කාරණාවල් 5. ඊළඟට භාග්‍යවතුන් වහන්සේ සත්පුරුෂ දානයක ලක්ෂණ ටිකක් දේශනා කරලා තියෙනවා. පිරිසුදු දානයක් වෙන්න ඕන, දෙන දේ ප්‍රණීත වෙන්න ඕන, සුදුසු කල්හි දෙන්න ඕන, දෙන දේ කැප දෙයක් වෙන්නට ඕන, පරීක්ෂා කරලා විචේය දානං විමසල දන් දෙන්නට ඕන, ඉඳල හිටලා දන් දෙන්නේ නැතුව නිරන්තරයෙන් දන් දෙන කෙනෙක් වෙන්න ඕන, පහන් සිතින් දන් දෙන කෙනෙක් වෙන්නට ඕන, දුන් පසු ඒ දානයේ පිළිබඳ සතුටු වෙන කෙනෙක් බවට පත් වෙන්නට ඕන. ඒක තමයි දානයක් දෙනකොට ඒ දානය සත්පුරුෂ වීමේදී බලපාන මූලික කරුණු. ඊළඟට දානයට හේතු සඳහන් කරලා තියෙනවා. දාන හේතු කියලා අංගුත්තර නිකායේ දාන සූත්‍රයේදී භාග්‍යවතුන් වහන්සේ අට්ඨක නිපාතයේදී කියලා තියෙනවා දාන හේතු 8ක්. ගිහිල්ලා දන් දෙනවා. ඒ කියන්නේ තමන්ගේ ළඟට ආපු නිසා දන් දෙනවා. එහෙම නැත්නම් බයටපත් වෙලා දන් දෙනවා. මට දුන්නු නිසා මමත් දෙනවා කියලා හිතලා දන් දෙනවා. මටත් මේ කෙනා දෙයි කියලා හිතාගෙන දන් දෙනවා. දීම හොඳයි කියලා හිතලා දන් දෙනවා. එහෙම නැත්නම් මම ඔයනවා මේ අය උයන්නේ නැහැ. මේ අය උයන්නේ නැහැ, මේ අය බඩගින්න ඉන්නවා. ඒ බඩගින්නේ ඉන්න නිසා මම දන් දෙනවා. එහෙම නැත්නම් මේ දන් දීම තුළින් මට විශේෂ කීර්තනාමයක් ලැබෙනවා. ඒ නිසා මම දන් දෙනවා. එහෙම නැත්නම් සිතෙහි අලංකාරයේ පිණිස දන් දෙනවා. ඉතින් මේ කාරණාවල් දන් දෙන හේතු. දැන් මේ කරුණු නිසා පින්වත්නි ඒ දන් දෙන කෙනාට ආනිසංස ලැබෙන්නේ. දැන් කවුරු හරි කෙනෙක් ගෙදරට ආපු නිසා කන්න දෙනවා. හැබැයි එතන ඒ කෙනාට දාන හිතක් තිබුණ නැති වුණොත් ඒකේ ආනිසංස ලැබෙන්නේ. ඊළඟට සමහර අය බයට දන් දෙනවා. දැන් සමහර අය දන් දෙන්න ගියාම සමහර වැරදි සිතුවිලි හිතේ තියාගෙන දන් දෙනවා. අපි මේ ගමේ පන්සලට දන් දෙන්නේ හාමුදුරුවෝ අපේ පාංශුකෝලටවත් වඩින්නේ නැහැ කියලා හිතාගෙන. සමහර අයට එහෙම බයක් තියෙනවා. හැබැයි අපි දන්න පමණින් කිසිම පන්සලක හාමුදුරුවෝ නමක් එහෙම කරන්නේ නැහැ. තමන්ගේ ගෙදර පාංශුකෝලයක් වර්ජනය කරන මට්ටමට හාමුදුරුවෝපත් වෙන්නේ. හැබැයි යම් අඩුපාඩුකම් තිබුණොත් සමහර වෙලාවක දායකයන්ව අත්හරින්න පුළුවන්. හැබැයි ඒවා විනය කාරණාවල්, සැබෑ ධර්මයේ කාරණාවල් මත පදනම් වෙලා සමහර දායකයන්ට එහෙම දඬුවම් දෙන්න පුළුවන්. නමුත් සමහර අය
පින්වතුනි දන් දෙනකොට බයට පත් වෙලා දන් දෙනවා. අපි දුන්නේ නැති වුණොත් මේ දන්සැලට උපකාර කරේ නැති වුණොත් මේ ගමේ මිනිස්සු අපට නින්දා කරයි. නින්දාවට බයි දන් දෙනවා. එහෙම බයට පත් වෙලා දෙන දානීය පින්වතුනි ඔබට ප්‍රතිඵලයක් නැහැ. සමහර අය හිතනවා දන් දෙනකොට අපි හිතමු ගෙදරක බණගයක් තියෙනවා. ඒ බණගෙදරට යනකොට මොනවා හරි දෙයක් අරගෙන යනවා. හැබැයි ඊට කලින් ඒ ගෙදර අය තමන්ගේ බණගෙදරටත් ආවා. සමහර අය බණ අහන්න යනකොට එහෙම පින්කම් ගෙවල් වල යනකොට තීරණය කරනවනේ. ඒගොල්ලොත් අපේ ගෙදරට ආවා. අපේ බණගෙදරටත් ආවා. මල ගෙදරටත් ආවා. දානෙටත් ආවා. ඒ නිසා මේ බණගෙදරට නොගියොත් හොඳ නැහැ. එහෙම හිතලා යනවා. එතකොට පින්වත්නි පිරිකරක් අරගෙන ගියත් ඒකෙන් ඔබට ආනිසංසයක් ලැබෙන්නේ නැහැ. මොකද තමන්ට දෙයක් දුන්නු නිසා තමන් දන් දෙනවා. ඊළඟට සමහර අය හිතනවා මේ ගෙදරට ගිහිල්ලා මොනවා හරි පොඩි දෙයක් දුන්නොත් අපට ඊට වඩා ලොකු දෙයක් ලැබෙයි. ධනවත් කෙනෙක් ඒ කෙනාගේ ගෙදර පින්කමක් තියෙනවා. ඒ පින්කමට මොනවා හරි අරගෙන යනවා. පොඩි දෙයක් දෙනවා. හැබැයි බලාපොරොත්තුවක් තියෙනවා අපේ ගෙදර යමක් තියෙනකොට ඊට වඩා ලොකු දෙයක් තේවි. ආන් එහෙම හිතලා සමහර අය දන් දෙනවා. ඊළඟට සමහර අයට හිතෙනවා මේ දානය කියලා කියන්නේ දීම කියලා කියන්නේ හොඳ දෙයක්. දෙනවා කියන එක හොඳ දෙයක්. අන්න එහෙම හිතලා සමහර අය දන් දෙනවා. එහෙම දුන්නත් ඒකෙන් විශේෂ ප්‍රතිඵලයක් නැහැ. සමහර අය හිතනවා අපි හිතමු එක ගෙදරක් තියෙනවා දුප්පත් ගෙදරක්. ඒ ගෙදර මිනිස්සුන්ට කන්න නැති නිසා උයන්නේ නැහැ. දෙයක් නැති නිසා උයන්නේ නැහැ. හැබැයි තවත් ගෙදරකින් ඒ ගෙදරට කෑම යවනවා. හිතනවා මේ ගෙදර මිනිස්සුන්ට කන්න බොන්නේ නැහැ ඒ නිසා දෙනවා. නැති නිසා දෙනවා කියලා හිතාගෙන දෙනවා. එතකොටත් ආනිසංස ලැබෙන්නේ නැහැ. ඊළඟට සමහර අය හිතනවා මේ දීම කියලා කියන්නේ හොඳ කීර්තිනාමයක් ලැබෙන දෙයක්. ඒකනේ සමහර අය තමන් දැන් දානයක් දීලා ඒ දානය ඡායාරූපගත කරලා තව කෙනෙකුට අනුමෝදන් කරනවා කියන එක විශේෂ කරුණක්. හැබැයි සමහර අය තමන් දන් දෙන්නේ කියලා ඉස්මතු කරන්න සමහර වෙලාවට එහෙම ප්‍රකට කරනවා. ඒක හොඳ දෙයක් නෙමෙයි. ඒක මහිච්ඡතා ගණයට ගැනෙන කෙලෙස් ධර්මයක්. හැබැයි සමහර අය ඉන්නවා තවත් අයට අනුමෝදන් කරන්න තමන් කරන පින්කම් ඡායාරූපගත කරගන්නවා. ඒකේ අරමුණ තමයි තවත් බොහෝ දෙනෙකුට ඒ පින්කම දැකලා අනුමෝදන් කරව ගන්න. ඒ අර්ථය හොඳ දෙයක්. හැබැයි තමන්ගේ කීර්තිය වැඩි කරගන්න, තමන්ගේ තිබෙන ප්‍රකට බව වැඩි කරගන්න, තමන් කෙරෙහි ආකර්ෂණයක් ඇති කරගන්න නම් ඒ දේ කරන්නේ ඒක සුදුසු දෙයක් නෙවෙයි. මෙන්න මේ වගේ පින්වතුනි මේ දානයේ පිළිබඳව දේශනාවල් ගණනාවක් ධර්මයේ තියෙනවා. දැන් අංගුත්තර නිකායේ නවක නිපාතේ 430 වෙනි පිටුවේ තමයි වේලාම සූත්‍රය තියෙන්නේ. ඊළඟට මේ දක්ඛිනා විභංග සූත්‍රය. ඒ වගේම තමයි අංගුත්තර නිකායේ අටක නිපාතේ සත්පුරුෂ දාන සූත්‍රය. අර අපි කලින් මතක් කරපු 165 වෙනි පිටුවේ තියෙනවා. ඊළඟට අංගුත්තර නිකායේ අටක නිපාතයේම තමයි අපි දැන් සඳහන් කරපු මේ දාන සූත්‍රය තියෙන්නේ 151 වෙනි පිටුවේ. මෙන්න මේ වගේ මේ දානීය පිළිබඳව තිබෙන දේශනාවල් හරියට වටහාගෙන එහෙම වටහාගෙන ඔබට දන් දෙන්න පුළුවන් නම් පින්වත්නි ඒ දානය ඥාන සම්ප්‍රයුක්තව දානයේ පිළිබඳ මනාකොට දැනගෙන දෙන දානයක් බවට පත් කරගන්නට පුළුවන්. එතකොට පින්වත්නි ඔබට දන් දෙනකොට විශේෂ ලාභයක් ඒ පිනෙන් ලබන්නට පුළුවන්. එනිසා භාග්‍යවතුන් වහන්සේ මෙතන දේශනා කරනවා දායකයාගේ ප්‍රඥාවයි දෙන දේති පිළිබඳ පිරිසුදු බව. දහඩිය මහන්සිය වගුරුවලා ධාර්මික උපයාගත්තු දෙයක් බවට පත්වෙන්නට ඕන දන් දෙනකොට. ඒතර එහෙම දෙනකොට පින්වත්නි ඒ දාණයෙන් ඔබට
විශේෂ ප්‍රතිඵල ළඟා කරගන්නට පුළුවන්. ඊළඟට ප්‍රතිග්‍රාහකයන් වහන්සේගේ ගුණය මං අර ගුණ අතිරේකයක් හැට සඳහන් කළා. පින්වත්නි, ප්‍රතිග්‍රාහකයන් වහන්සේ නිරෝධ සමාපත්තියෙන් නැගිටපු ආර්යයන් වහන්සේ නමක් නම් ඒ ආර්යයන් වහන්සේට දෙන දානය විශේෂ ආනිසංසයක් ලැබෙනවා. ඒකනේ සඳහන් කරලා තිබෙන්නේ. දැන් සාරිපුත්ත මහරහතන් වහන්සේ දානයට වඩිනකොට සාරිපුත්ත මහරහතන් වහන්සේ දන් දෙන දායකයාගේ ගෙදරට කලින් වැඩම කළා උන්වහන්සේ නිරෝධ සමාපත්තියෙන් වැඩ ඉන්නවා. ඒ උන්වහන්සේ අධිෂ්ඨාන කරනවා දායකයා දානේ දෙන වෙලාවට නැගිටින්න. එතකොට දායකයා දන් දෙන්නේ නිරෝධ සමාපත්තිය නැගිටපු ආර්යයන් වහන්සේ නමකට. ඒ නිසා ඒ දායකයාගේ ආනිසංස මහත්ඵල වෙනවා. දානය මහත්ඵල වෙනවා. හැබැයි සුභූති මහරහතන් වහන්සේ ඊට වඩා විශේෂ කෙනෙක්. සුභූති මහරහතන් වහන්සේට ලැබිලා තිබෙන අග්‍රස්ථානය තමයි දක්ඛිනීය පුද්ගලයන් අතරින් අග්‍රස්ථානය. යමෙක් සුභූති මහරහතන් වහන්සේට දානයක් දෙනවා නම් වෙනත් කිසිම ආර්යයන් වහන්සේ නමකට දෙන දානයකට වඩා ආනිසංසයක් මේ සුභූති මහරහතන් වහන්සේට දෙන දානින් ලැබෙනවා. මොකද හේතුව තමයි සුභූති මහරහතන් වහන්සේ දානයකට වැඩම කරාම උන්වහන්සේ මෛත්‍රී ධ්‍යානයට සමවැදිලා සුභූති මහරහතන් වහන්සේ දන් දෙන කෙනාගේ හිතට මෛත්‍රී කරනවා. එතකොට ඒ දායකයාගේ හිතත් මෛත්‍රියෙන් පිරෙනවා. මෛත්‍රී සිතින් තමයි ඒ දායකයා සුභූති මහරහතන් වහන්සේට දන් දෙන්නේ. ඒ නිසා පින්වත්නි, ඒ මොහොතේ මෛත්‍රී සහගත සිතින් දෙන දානය නිසා අර දායකයාට විශේෂානිසංසයක් ලැබෙනවා. එනිසා සුභූති මහරහතන් වහන්සේට දෙන දානය මහත්ඵලයි මහානිසංසයි අනිත් කිසිම ආර්යයන් වහන්සේ නමකට දෙන දානයට වඩා. එනිසා පින්වත්නි, දායකයා හැටියට ඔබේ ප්‍රඥාව දානයේ පිළිබඳව හොඳින් අවබෝධ කරගන්න. ඊළඟට දෙන දේ පිරිසුදු බවක් ඇති කරගන්න ප්‍රතිග්‍රාහකයන් වහන්සේගේ ගුණය විශේෂ කොට සලකලා ඔබ දන් දෙන්න. එතකොට ඔබේ දානය මහත්ඵල කරගන්නට පුළුවන්. එහෙමනම් අදින් අපි මේ දක්ඛිනා විභංග සූත්‍ර දේශනාව අපි මෙතකින් නිමාවට පත් කරනවා. එහෙමනම් අද දවසේ අපි මේ වෙනකොට දක්ඛිනා විභංග සූත්‍රය ඇසුරු කරගෙන දේශනාවල් 5ක් මේ වෙනකොට දේශනා කරලා අවසන් කරා. අදින් දක්ඛිනා විභංග සූත්‍ර දේශනාව නිමාවට පත් කරනවා. හොඳයි, එහෙමනම් අද දවසේ අපි මේ දේශනාව රැස් කරගත්තා වූ සියලු කුසල ධර්මයන්ගේ බලයෙන් මේ වෙලාවේ අද මේ දේශනාවේ දායකත්වයේ දරන පින්වතුන් පිරිසට අපි පුණ්‍යානුමෝදනා කරනවා. ප්‍රංශයේ වෙසෙන චිත්‍රාණි විජයලත් පතිරගේ මහත්මිය ඇතුළු පින්වතුන් පිරිසයි අද මේ දේශනාවේ දායකත්වයේ ගෙන කටයුතු කරනු ලබන්නේ. ඔවුන් බලාපොරොත්තු වෙනවා පරලෝ සැපත් ආදරණීය පියාණන් වන ධර්මදාස රණසිංහ මහත්මයාට පින් අනුමෝදන් කරන්න. එතුමන්ගේ දෙවර්ෂ පූර්ණ සම්පූර්ණ වීම නිමිති කරගෙන මේ උතුම් පින්කම මේ විදියට ධර්ම දානයක් හැටියට මුළු මහත් ලෝකයාටම අවබෝධ කරවන්නට මේ විදියට කටයුතු සූදානම් කරගන්නට යෙදුණා. එහෙමනම් ඒ ආදරණීය පියාණන්ට මේ පින් අනුමෝදන් වේවා. ඒ පියාණන්ගේ භවගාමී ජීවිතය සුවපත් වේවා. ප්‍රාර්ථනා කරන බෝධියකින් උතුම් චතුරාර්ය සත්‍ය ධර්මයේම අවබෝධ වේවායි සාදු කියා මේ වෙලාවේ පින් අනුමෝදන් කරනවා. එවැගේම ආදරණීය මෑණියන් වන රණසිංහ මහත්මියටත් මේ වෙලාවේ ආශිර්වාදේ කරනවා. එවැගේම තමන්ගේ ආදරණීය ස්වාමි පුතුණුවන් වන විජයලත් පතිරගේ පියතිස්ස මහත්මයාටත් මේ වෙලාවේදී සෙත් ප්‍රාර්ථනා කරනවා. එවැගේම ඔහුගේ සොහොයුරා වන නිල්සන් මහත්මයා ඇතුළු හැම දිනාටම ආශිර්වාදේ කරන්නට මේ උතුම් පින්කම තුලින් බලාපොරොත්තු වෙනවා. ඒ හැම දිනාටමත් මේ සියලු පින් අනුමෝදන් වේවා. ලක්ෂ සංඛ්‍යාත ශ්‍රාවක පිරිසකට මේ උතුම් සද්ධර්ම දේශනාව ශ්‍රවණය කරන්නට අවස්ථාව උදා කරලා දීලා රැස් කරගත්තා වූ ධර්ම දානමේ කුසල ක්‍රියාවේ බලයෙන් ඒ හැම දිනාටම මේ සියලු පින් අනුමෝදන් වේවා. හැම දිනාගේම සියලු යහපත් බලාපොරොත්තු පැතුම්වන්
සිතන පතන ආකාරයට මිෂ්ට කරගන්නට ශක්තිය ධෛර්යය ලැබේවා කියලා මේ වෙලාවේ අපි සෙත් ප්‍රාර්ථනා කරනවා. එවගේම නෙත්නාලිකාවේ සභහපතිතුමන්ටත් සාමාන්‍ය අධිකාරිතුමන්ටත් කාර්යමණ්ඩලයේ පින්වත් හැම දෙනාටමත් මේ වෙලාවේදී සෙත් ප්‍රාර්ථනා කරලා අපි ආශිර්වාදය කරනවා. එවගේම රැස් කරගත්තා වූ සීල කුසලානිසංස ධර්මයන්ගේ බලයෙන් භාග්‍යවතුන් වහන්සේගේ මේ උතුම් ගාම්භීර ධර්මය මට උගන්වන මාගේ ගුරුදේවෝත්තමයාණන් වහන්සේටත් මේ සියලු කුසල් අනුමෝදන් වේවා. ගුරුදේවයාණන් වහන්සේ නිදුක් භව නිරෝගී භව ලබත්වා දීර්ඝායුෂ සම්පත්තිය ලබත්වා කියලා මේ වෙලාවේදී පුණ්‍යානුමෝදනා කරනවා. අවසානයේ ඔබ අප හැම දෙනාටමත් කෙටිම කාලයකින් පහසුම ආකාරයෙන් සුඛ සහගත ප්‍රතිපදාවෙන් සියලු දුකින් මිදෙම්වා. මේ සියලු කෙලෙස් බරින් නිදහස් වෙම්වා. අජර වූ අමර වූ නිවන ලැබ සැනසෙන්නට මේ කුසල් උතුම් පාරමිතාවක්ම වේවායි සාදු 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 කියා ප්‍රාර්ථනා කරගමු. ආකාසට්ටහාච බුම්මට්ටහා දේවානාගා මහිද්දිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන්රක්칸තු සම්මා සම්බුද්ධ ශාසනං චිරන්රක්칸තු සම්මා සම්බුද්ධ දේශනං චිරන්රක්칸තු සම්මා සම්බුද්ධ ශාවකං.